රාජ්‍යවර්ෂපූර්ව දෙවන සියවසේදී රුහුණේ රජකල කාවන්තිස්ස රජතුමන්ගේ නැගණිය වන සෝමවති දේවිය හා කැලණිය කාවන්තිස්ස රජුගේ බෑණා වන ගිරිඅභය කුමරු විසින් දැනට වසර 2100කට පමණ පෙර මේ සෝමවති චෛත්‍ය රාජයා ඉදිකරවා තිබෙනවා. සෝමවති චෛත්‍ය රාජයාණන් වහන්සේගේ නිදන් කරලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ දකුණු දළදා වහන්සේ. දකුණු දළදා වහන්සේ ලැබීම පිළිබඳව අපිට ඉතිහාසයක් දකින්නට ලැබෙන්නේ නැහැ. ජනශූන්‍ය කැලෑවෙන් වැසී නටබුන් බවට පත්ව තිබූ මේ ඓතිහාසික පුදබිම 1947 මල්වතු මහ විහාරයේ ගරුතර කාරක සභික පූජ්‍ය සිරිමල්වත්තේ ශ්‍රී පියරතන ස්වාමින් වහන්සේ විසිනුයි නැවත සොයාගත්තේ. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.